සුබ දවසක් ඒ වගේම හැමෝටම Life with Deals family YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අපේ කලින් වීඩියෝ එක බැලුවා නම් ඔයගොල්ලෝ දන්නවා ඇති අපි දැන් මේ ඉන්නේ සිංගප්පූරේ gardensbythebay එකේ කියලා. ඉතින් කලින් වීඩියෝ එකේ මම දැම්මා flowerdome එකට ගියපු අපේ වීඩියෝ එක. ඉතින් ඒකත් මම මෙතනින් කාඩ් එකක් දාන්නම් බැලුවා නැත්නම් බලන්න. ඉතින් දැන් අපි මේ ඉන්නේ cloud forest එකේ. cloud forest කියන්නේ සිංගප්පූරුවේ ආවත් අනිවාර්යෙන්ම එන්න ඕන තැනක් තවත්. මේකේ තියෙන විශේෂත්වය තමයි මට මේ පිටිපස්සෙන් පේන waterfall එක. මේ waterfall එක තමයි ලෝකයේ උසම indoor waterfall එක. ඒ වගේම තමයි මෙතන තියෙන ක්ලයිමේට් එක. ඉතින් මෙතන තියෙන ක්ලයිමේට් එකත් හරියට නිකන් වනාන්තරයක වැසි වනාන්තරයක ඉන්නා වගේ ක්ලයිමේට් එකක් තමයි තියෙන්නේ. මෙතන ටිකක් සීතලත් එක ටිකක්ම නෙමෙයි මේ ළඟට ගියාම ටිකක් වැඩිපුර සීතලයි. ඉතින් ඒ වගේම තමයි සිංගප්පූරුව කියන්නේ ස්වභාවික දේවල් ගොඩක් තියෙන රටක් නෙමෙයිනේ. ඉතින් ඒක නිසා එයාලා මේ ස්වභාවික දේවල් කෘතිම නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ඒ වගේ දෙයක් තමයි මේ මෙතන cloud forest එකේ තියෙන waterfall එකත්. මොකද මම දන්න තරමින් සිංගප්පූරුවේ natural waterfalls නැහැ. ඉතින් එහෙම තියෙනවා නම් මාව නිවැරදි කරන්න කියලාත් මම ඉල්ලනවා. ඉතින් ඒක නිසා එයාලා මේ පරිසර පද්ධතිය නිර්මාණය කරලා තියෙන්නේ natural ලොකු වනාන්තරයක ඉන්නා වගේ ෆීලින් එකක් එන විදියට. ඒ සීතල ඒ තෙතමනයයි හැම දෙයක්ම ඒගොල්ලෝ අරගෙන දීලා තියෙන්නේ මෙතන. ඉතින් ඔයාලා මේ cloud forest එකෙත් ඇවිදින්න එනවා නම් සාමාන්‍යයෙන් පැයකමාරක් වගේ තියාගෙන ඉන්න ඕනේ. මොකද මේකේ වටේට එක එක පාලම් වගේ දාලා ඉතින් උඩින් එහෙම ඇවිදගෙන යන්න තැන් තියෙනවා. ඉතින් ඒ සම්පූර්ණ පාත්වේ එකේම යන්න ඉතින් සාමාන්‍යයෙන් වටපිට බල බල යන්න පැයකමාරක් විතර යනවා. ඉතින් ඒ වගේම තමයි flowerdome එකත්. ඉතින් ඒ කාලය තියාගෙන තමයි මෙතෙන්ට එන්න ඕනේ.
ඉතින් අපි එතනින් එළියට එද්දී ටිකක් හවස් වෙලා හතමාර වගේ වෙලා තිබ්බා. ඉතින් එතකොට අපි ඩිනර් ගන්න කියලා මෙතන තියෙනවා සතේ බයි ද බේ කියලා හාව්කා එකක් වගේ. ඉතින් එතින්ට ගියා. අපි මේ මෙතනින් තමයි කෑවේ. අපි මේ සතේ බයි ද බේ එකේ ඉන්නේ. ඉතින් අපි කද මේක මේ සීෆුඩ් ෆ්‍රයිඩ් රයිස් එකයි චිකන් සතේ 10කුයි ගත්තේ. ඔක්කොටම 24ක් තමයි අපිට උනේ. මේක ලාර්ජ් පෝෂන් එක. ඉතින් අපි තුන්දෙනා කාලේ වන්නකොට ටිකක් රෑ වුණා. කාලේ වල දැන් ඉතින් 10 විතර වෙලා අපි දැන් මේ ගෙදර යන්න කියලා තමයි හදන්නේ. සතේ බයි ද බේ එක ගාවේ ඉඳන් මීටර් 250ක් 300ක් විතර යනකොට තමයි මේ ගාඩන්ස් බයි ද බේ MRT එක තියෙන්නේ. ඉතින් ලොකු දුරක් නැහැ. අපි එතෙන්ට ආවා. එතනින් තියෙන තොම්සන් ලයින් එක. ඉතින් එතනින් අපි ගෙදර යන්න කියලා තමයි මේ හදන්නේ. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම අපේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ආදරයෙන් ඉල්ලනවා. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් කරයි ඉක්මනට එනකන් ගිහින් එන්නම්. bye.